සියලු දෙනාටම සුබ දවසක්. ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඔයාලා එකතු වෙලා ඉන්නේ නැවිගේටර් YouTube channel එකත් එක්ක. අද මම ඔයාලා මේ බ්‍රිජ් එක වටේ රවුමක් එක්ක යන්න හදන්නේ. ටොන් 55000ක් වෙන ඔයිල් ටැංක් එකක නැවිගේෂන් බ්‍රිජ් එක තමයි ඔයාලට මේ පිටපස්සෙන් පේන්න තියෙන්නේ. එහෙම නැත්නම් නැවක පාලන මැදිරිය. නැවක පාලන මැදිරියක මොන වගේ ඉක්විප්මන්ට්ද තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. අපි රවුමක් යමු. නැව වලට අලුතෙන් ඉන්න කට්ටියට නැවක් දකින්න ආස කට්ටියට ඒ වගේ නැවක ඔෆිස් කෙනෙක් වෙන්න ඉන්න කෙනෙකුට වැදගත් වෙයි මේ වීඩියෝ එක. වීඩියෝ එක දිගටම බලන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් subscribe කරන්න වීඩියෝ එක. අපි වැඩි කතා කරන්නේ නැතුව අපි යමු වීඩියෝ එකට. හරි අපි ඔහොම පටන් ගමු එනවා. මේ ඔයාලට මෙතන ඉඳන් පේන බ්‍රිජ් එක සම්පූර්ණම වගේ. අපි මෙතනින් පටන් ගමු. මේ තියෙන අපේ JRC radar එක, expand JRC radar එක display එක මේ විදිහට තියෙනවා. stand by mode එකේ තියෙන්නේ. මොකද අපි අද එකේ ඉන්නේ මේ විදිහට තියෙනවා. මෙතන තියෙනවා expand radar එක, එකක් JRC එකක් stand by mode එකේ තියෙන්නේ. මෙන්න මෙතන තියෙන අපේ egg dish එක. මේක ඇවිල්ලා පුරුණෝ FMD 3000 series එකේ egg dish එකක්. මෙන්න විදිහට තමයි display එක තියෙන්නේ. මම ළඟට ගිහලා පෙන්නනවා. මෙන්න දැන් navigation mode එකේ තියෙනවා. මෙන්න මෙතන තියෙන anchor watch එක. අපේ anchor watch එක activate කරලා තියෙන්නේ. මෙහෙම zoom කරොත් ඔයාලට ship එක බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ විදිහට තමයි ship එක පෙන්නන්නේ. පොඩි route එකක් දාලා තියෙනවා. අපි port එකට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඒ නිසා පොඩි route එකක් දාලා තියෙනවා මේකට. මේ මෙතන ඔයාලට වෙන තියෙන anchor watch එක activate කරන්න මෙතන. මෙන්න මේ විදිහට තමයි අපේ FMD 3000 series එකේ egg dish එක මෙන්න master egg dish එක මේ විදිහට තියෙනවා ඒකේ keyboard එක. ඒකට මෙන්න තියෙන අනික් radar එක. මේක ඇවිල්ලා expand radar එක JRC. ඔය විදිහට වටේටම තියෙන නැව මේ ඇන්කර් කරලා තියෙන ships තමයි පෙන්වන්නේ. මේ තියෙන මෙතන තියෙන රන් එකේ තියෙන නැව. මෙතන මේ රන් එකේ තියෙන නැවක් පෙන්වනවා. ඔය විදිහට තමයි radar display එක අපිට indicate කරන්නේ. alarm සගයක් කියලා තියෙනවා. ඔය විදිහට තියෙනවා. ඒකට අපි මේ පැත්තට යනකොට මෙන්න තියෙනවා අර ගොඩක් සමහර දැකලා නැතුව ඇති. නැවේ wheel එක. ස්ටියරින් කරන්නේ මෙතනින්. කියන්නේ මැනුවලින් වෙලාවට. එහෙම නැත්නම් ඔටෝ මේ විදිහට ඔටෝ හෑන්ඩ් manual change කරන්න තියෙනවා. ඉතින් auto pilot යනකොට අපි change කරන්නේ මෙතනින් එකෙන්. මෙතන ඇවිල්ලා මේ knob එකෙන් තමයි auto pilot change කරන්නේ. මෙතන මේ අපිට අපේ heading එක දැන් පෙන්නන්නේ. මේ gyro repeater එක මෙහෙම පෙන්නනවා. gyro difference එක තියෙන එක පෙන්වනවා මෙතන. ඔය විදිහට මේ steering motors select කරන්න මෙතන. ඒකෙ මෙතන තියෙන mother gyro එක.
මේ බොක්ස් එක ඇතුලේ තියෙන්නේ මෙතන ඇතුලේ තියෙන්නේ. තමයි මැද ජයිරෝ එක තියෙනවා ඇතුලේ හෙඩින් එක තමයි ඒ හෙඩින් එක තමයි පෙන්වන්නේ. එතකොට මෙහෙම එනකොට මෙතන තියෙනවා අනෙක් අපේ number 2 egg dish එක. ඒකත් ෆෝර්නෝ FMD 3000 series එකේ egg dish එක. මේ විදිහට පෙන්වනවා. anchor watch එක ඇක්ටිවේට් කරලා තියෙන්නේ. keyboard එක අපි මේ පැත්තට bridge telegraph එක තියෙනවා. මේකේ තියෙනවා ඔයාලට පේන්න තියෙනවා dead slow half full navigation pull කියලා. අපිට මේකෙන් දාන්න පුළුවන් මේ විදිහට. මේම අල්ලලා ප්‍රෙස් කරන ගමන් අපිට ඉස්සරහට දාන්න පුළුවන්. ඊට පස්සේ ස්ටර්න් යනකොට ස්ටොප් එකේ dead slow half and full කියලා full stern crash stern එකකුත් තියෙනවා. ඒ lamps වෙන panel එක. මෙතන තියෙනවා wheel house poster එක. වෙන අපේ public address system එක. මේකෙන් මුළු නැවටම කතා කරන්න පුළුවන්. මෙතන තියෙනවා echo sounder එක. දැන් මේ පෙන්වන්නේ අපේ depth එක. අපි තියෙන මේ clearance එක under keel clearance එක පෙන්වන්නේ. keel එකේ ඉඳන් යටට තියෙන depth එක. අපේ draft එකකුත් තියෙනවා. එතකොට draft එක 10ක් වගේ තියෙනවා. ඒක එකතු වුණාම 95ක් වගේ depth එකක් තියෙනවා මෙතන. මෙතනින් අපේ තියෙනවා steering motors දෙකක් තියෙනවා. මෙතනින් steering motors on කරන්න පුළුවන්. එතකොට fire pump එක on කරන්න පුළුවන් මෙතන. මෙතන document cost recorder එක තියෙනවා. මෙතන තියෙනවා Navi deck lights panels තියෙන්නේ. මේ ඔක්කොම switches deck lights තියෙන්නේ. මේ lights ඔක්කොම on කරන්න තියෙන මෙතන. මෙන්න මෙතන තියෙනවා navigation light sentinel එක. මෙතන navigation lights shortcut බලන්න. මේ වෙලාවේ අපේ anchor light on වෙලා තියෙන්නේ. මේ on කරලා තියෙන්නේ. මෙතන පෙන්වන්නේ මේ anchor light on වෙලා තියෙනවා. ඊළඟට අපි මේ පැත්තට මෙතන අපේ GPS එක නම position එක පෙන්වන්නේ. මේකෙන් තමයි අපි position එක බලාගන්නේ. GPS එක අනිවාර්යෙන් on එකේ තියෙන්න ඕන. GPS දෙකක් තියෙනවා අපිට. මේ අනිත් DGPS කියන්නේ අනිත් DGPS එක. මෙතන තියෙන speed lock එක. මෙතන තියෙන අපේ speed lock එක. ඒකට අපි මේ පැත්තට එමු. තමයි අපේ AIS එක තියෙනවා මෙතන. automatic identification system කියන එක තමයි මේ AIS එක. මේක අපේ nav details අපි on කරලා දෙන්න ඕනේ හැම වෙලේම. මේකේ nav details අනික් nav වලට දෙනවා. ඒ වගේම අනික් nav වල details අපිට බලා ගන්නත් පුළුවන් මේකේ. මෙතන තියෙනවා VHF එක. මේක අපේ nav main VHF එක. අපි ports වලට යනකොට communicate කරන්නේ මේකෙන් තමයි. ඒ වගේම nav එක communicate කරන්නත් පුළුවන් අපිට. මේ වෙලාවේ channel 6 7 දාලා තියෙනවා අපි මේ port channel එක. එතකොට මේ පැත්තට එනවා. මෙන්න මෙතන තියෙනවා gyro repeater එක. මේක පිටලා තියෙන bridge එකේ හරියටම nav fore and aft center line එකේ වගේ තමයි පිටලා තියෙන්නේ. හැම නවකම මේ විදිහට පේන මේක තියෙනවා. මේ center repeater එක. මෙතනින් මම බලපුවම විදිහට nav පේනවා. මට බලා ගන්න පුළුවන්. අද රෑ නිසා මේ වට්ට පිටාව නම් පේන්නේ නැහැ. එතකොට මෙතන තියෙන අනික් VHF එක. මේකත් තියෙන කමියුනිකේෂන් කරන්න මේකත් අපිට යූස් කරන්න පුළුවන්.
මෙතන තියෙන බින්වාස කියන එකට අපි කියන බින්වාස කියන bridge navigation watch keeping alarm system එක කියලා. dead man alarms කියලාත් කියනවා. එතකොට මෙතන අපි නැවේ ලිස්ට් එක බලා ගන්න පුළුවන්. මේ ඉන්සිලෝමීටර් එක තියෙනවා. මේ මෙතන තියෙන්නේ rudder angle indicator එක. port starboard කියලා වල පේන තියෙනවා. මෙතන අතන wheel එක දානකොට මේකෙන් rudder හැරෙන එක අපිට පෙන්නනවා. මොකටද දාලා පෙන්නනවා. මෙන්න මේ විදිහට දැන් මම ඔන්න starboard hard starboard දැම්ම. ඔයාලට පේනවා මීට හැරෙනවා. rudder එක හැරෙනවා. ඔන්න 30ට එනකම් හැරුණා. දැන් ආපුවම midship කරනවා. ඔන්න wheel එක මම midship කරා. ඔන්න rudder angle එක 0 වුණා. කියන්නේ rudder එක දැන් midship එකේ තියෙනවා. මේකෙන් අපිට බලා ගන්න පුළුවන් wind එක. wind indicator එක තමයි මේ තියෙන්නේ. wind direction එක, speed එකයි මෙතනින් notes වලින් බලා ගන්න පුළුවන් speed එක. එතන horn එක තියෙනවා. මේ තියෙන horn එක. එයා horn එක. මේ විදියට ඔයාලට නව පේනවා ගියේ. අපි මේ පැත්තට යනකොට මෙතන තියෙන LED lamp එක. මේකේ signaling lamp එක කියලා කියනවා. මේ පැත්තට එනකොට LED lamp එක charging unit එක තියෙනවා. මෙතන අපි charge කරන්න පුළුවන්. වල දැන් මේ පැත්තේ පේන තියෙන අතරම මේ පැත්තේ ඔෆිස් එක තමයි අපි වැඩ කරන තැන. මෙතන weather packs එක තියෙනවා. මේ satellite communication මේ sat phone එක. මෙන්න මෙතන තියෙන GMDS console එක. මෙතන මේ පේන තියෙන sat C එක LRIT connected sat C එක මෙතන තියෙනවා. LRIT කියන්නේ long range identification and traffic කියන එක. මේ printers. එතකොට මෙතනත් මේ telex MF HF DSC unit එක තමයි මෙතන තියෙන්නේ. එතකොට මේකත් sexy එකක්. මේක touch screen එක තියෙන එක. EGC messages, weather messages, navigation warnings අපිට එනවා මේකේ. අපේ publication library එක උඩින් පේන තියෙන ඔයාලට මෙතන. එතකොට මේ පැත්තට එනකොට මෙතන voyage data recorder එක. මෙතන inert gas system එකේ alarms එනවා bridge එකට දෙන panel එක තමයි මෙතන තියෙන්නේ. මොන හරි alarm එකක් එනවා නම් මේකේ alarm පෙන්නනවා. මෙතනත් alarms pump room alarms ඒ alarms bridge එකට දෙනවා මෙතන. මෙතන දෙනවා cargo tank high temperature alarms panel එක. ඒවා bridge එකට දෙනවා මෙතන. can temperature එක වැඩි නම් අපිට දෙනවා. මෙන්න මෙතන තියෙනවා Android barometer එක. weather එක කියන්නේ pressure එක indicator කරනවා. මේකෙන් අපිට pressure එක check කර ගන්න පුළුවන්. මේකෙන් weather environmental pressure එක. මෙතන තියෙන fire panel එක. fire alarms આવොත් අපිට කොහෙද fire යන්නේ කියලා indicate කරනවා මේ panel එකේ. මේ විදිහට මෙන්න sea deck engine room එකේද කොහෙද කියලා. අපිට එතකොට මෙතන reset කරගෙන ඒ තැන check කරන්න පුළුවන්. මෙතන EBD එකක් තියෙනවා.
emergency escape breathing device එක. එතකොට මෙතන තියෙනවා fire extinguisher එකක්. මේ CO2 එකක් තියෙන්නේ. මෙතන තියෙනවා master clock එක. මෙතනින් අපිට master clock එකේ UTC time එකයි local time එකයි මෙතන පෙන්නනවා. අපිට මෙතනින් adjust කරන්න පුළුවන් මුල් නෑයේම clocks adjust කරන්න පුළුවන් මෙතනින්. එතකොට අපි time එක retard කරනකොට advance කරනකොට මේකෙන් තමයි කරන්නේ. මෙතන water mist controller එක තියෙනවා. mist එක අපිට control water mist fire extinguisher system එක මෙතනින් control කරන්න පුළුවන් අපිට. එතකොට ඔයාලට පේන තියෙනවා මේ මෙතන මේ විදිහට. එතකොට chart table එක අපේ මෙතන electronic charts වල තියෙන laptop එක තියෙනවා. අපේ planning station එකක් තියෙනවා electronic chart වලට radio hall. මෙතන තියෙනවා අපේ navtex එක. navtex weather message, distress message, navigation warnings මේකෙන් අපිට බලා ගන්න පුළුවන්. එතකොට මේ පැත්තට එනකොට ඔන්න අපේ තියෙනවා පොඩි පැන්ට්‍රි එකක් තියෙනවා. මෙතන වොච් එකේ ඉන්න වෙලාවට තේ එකක් හදාගෙන මොන්නාරේ මේ. මොකද වොච් එකේ ඉන්න වෙලාවට අපිට කොහෙවත් යන්න බෑ. ඒ නිසා එක විදියට දෙනවා. මට තව එකක් ඔයාලට වෙන්නන්න බැරි වුණා. අපි මේක ඕපන් වෙලාද කියලා බලාගෙන මම මෙන්න තියෙනවා අපේ planning station එක, radio hall එකෙන් planning station එක. electronic chart plan කරන්න අපි මේකෙන් order කරන්නේ. එතකොට update කරන්නේ හැමදේම කරන්නේ මේකෙන්. මෙතන කරලා තමයි අපි එක disk එකට දාන්නේ. මට තව මොකද්ද පෙන්වන්න බැරි වුණාද? මෙන්න මේක. මෙතන display එකක් පෙන්වනවා ඔයාලට. මේ තියෙන්නේ magnetic compass එක. මේක තියෙන්නේ monkey island එකේ උඩ තියෙන්නේ. මෙතන display එක දීලා තියෙනවා අපිට. මේ wheel එක ගාවට අපිට gyro failure එකක් වුණොත් අපිට magnetic compass එකෙන් steering කරන්න පුළුවන්. ඒක තමයි මම පෙන්නුවේ. ඔන්න ඔය විදිහට තමයි bridge එක තියෙන්නේ. ඉතින් දැකලා නැති කෙනෙකුට මම පොඩි අඳින්නීමක් කරගෙන ගියේ එක equipment එක. අපි තවත් ඉස්සරහට වීඩියෝ එකකින් හමු වෙනවා. අදට නවතිනවා. සියලු දෙනාටම සුබ දවසක්. channel එක subscribe කරන්න. මගේ navigator channel එක subscribe කරන්න. like කරන්න. share කරන්න. එන හැමෝටම සුබ දවසක්.